SLT Mobitel within the chill like a gun at a set when a social media data plan rasak. अशांत कपूर के दर सीएट अनुदेक का प्रतिशत एक लगा गया वीडियो प्रकारे उस वन का समातुना निरोशा मुना किया न देखी नॉर्ड तेरे ने हरिमल रसवाते बलांगीन याशान सिंकर ने विधि है सां ए गीते देंग में गीते वैरी गायना वे ने नए नई रियलिटी वैरी सटा है ना नमूते आशान ही आशान गे करेगने का प्यार सूर्य सेन महात्म्य गीते मटे पढ़ना कत ओह मतलब करेने गीते तुला ओह मतमा हिते आशान मतमा हिते गीते सहाय सहल लुबावा ये सियोल देवाल गत्ता में मटे क्या न दया नया आशान मेला कुन प्रमाणे हम बेने का साधारण आयो आटे अमल मेरा इत्ता में इकमनी अमल मना पे फालकरनो सीएट पन्हा लेबेनो कोटम ओह
ඇත්තටම පටන් ගීතේ පටන් ගත්ත අවස්ථාවේදීම ඔහුගේ පටන් ගන්න තැනේ ඉඳන්ම දැක්කු දේ තමයි සාර්ථකව ගීතේ පටන් ගැනීම සහ ගීතයට දෙන්න තියෙන උපරිම දෙන්න පුළුවන් උපරිම ෆීල් එක දීලා තියෙනවා. ඉතින් එතනින් එහාට ආපහු බල බල ඉන්න දෙයක් නැහැ. පනා ඉන්න කොවිලාද කි කි බැලු බල හිටිය. ඉතින් ආපහු ගොම් ගහලා දැම්ම. මොකද හේතුව එහෙම තමයි ඒක දක්ෂතාවයේ තියෙන කෙනා වගේ යන්න ඕනේ හැමදෙස්සෙම. ඒක ගැන අපෞසරයක් ටීම් එකේද නැද්ද අපෞසරයක් ඒක දෙගිඩියාවක් තියාගන්න ඕනේ. දෙගිඩියාවක් තියාගෙන ලකුණු ටික පව කරගෙන ඇයිද ඊට පස්සේ ඒකින්ද නොදී ඉන්නවද කියලා බල බල ඉන්න නෙවෙයි දෙන්න ඕනේ ඉක්මනට. ඒකින්ද දුන්නා. අශාන් කියන්නේ සාරංග කියන්නේ මම කියන්නේ පෞද්ගලිකව අපිටත් කියලා කැමති දේවල් තියෙනවනේ සාරංග. ඒ කියන්නේ ගොඩක් වෙලාවට අපි පැනල් එකේ තුන් දෙනෙක් වශයෙන් හිටියට පෞද්ගලිකත්වයක් කියලා අපිට තියෙනවනේ. ඒතර කැමති හඬ කැමති චරිත තියෙනවා. අපි ස්වාධීන තමයි මෙතන ඉඳගත්තාම. හැබැයි අපේ ෆේවරිට් එකක් එනවා අපිට කොතන හෝ තැනක. ඉතින් මම ඒකයි කියන්නේ අශාන්ගේ වොයිස් එකට මම එදා කිව්වා වගේ අදටත් මාර කැමති මාර ලව් ඒක ඉම්පැක්ට් ඒක නේ අපේ ඒක හැමෝටම පිටින් නැහැ සාරංග ඒ කියන්නේ වෘත්තිමය වශයෙන් මම හිතනවා ශේෂ්ත්‍රයට එනකොට ඒක හරි වැදගත් ඒ කියන්නේ අපි දැනගෙන හිටියේ අපිට තියෙන හඬ ඒ තරම් මිනිසු බැඳග يعني ලයන්විත මිනිසු එකතු වෙයිද කියන එක නමුත් මේ වගේ ඇහෙන දැන් දිගටම ඇහෙන අශාන්ගේ හඬ ඇහෙනකොට මම හිතනවා එළිය ජනතාවගේ ඉක්මනින් වෝට් එක මම හිතනවා වැඩිපුර වෝට් එකක් එළිය සුදු හාමිනේලා විතරක් නෙමෙයි කළු හාමිනේලා රතු හාමිනේලා ඔක්කොමල හරියට හරි මම ඇහුවා දවල් හාමිනේ කෙනෙක් ඉන්නවද කියලා ඒවට නෑලු අනවශ්‍ය ප්‍රශ්න නේරුවන් ඒව නෑ කියලා කිව්වා ඉතින් එක දෙයක් කියන්නේ කැමති ආදරණීය ජනතාවනි මට මේ අශාන් කියන කොල්ලව අනිවාර්යයෙන්ම 12 අන්තිම 12 දින අතරේ තියන්න කියලා ඉල්ලනවා මේ නිරෝෂාගේ කණ්ඩායමේ කෙනෙක් වෙනුවෙන් මේ රුවන් නිල්ලීම කරන්න ඒකත් හරිම සුවිශේෂී එහෙනම් අශාන් අපි සුපිරි 24 දෙනාගේ තරග වටේදී මුණ ගැසෙමු තවත් ලයන් විතෝම ජය වේවා අශාන් කපු ගෙදර ඉදිරියට යනවා